කට හදනවා. අනේ මට බයයි. ආ ආ. මయ్య. හිත ගන්න ගන්න ගන්න. ඒ මయ్య එකක් නෑ. එන්න කියලා කිව්වනේ දෙකට. අයි අයි. ඔව්. එච්චර මොනවද? සුදුමනේ කකුල දෙක බිම දාන්න. Happy birthday. Happy birthday to you. Happy birthday Chandu. Happy birthday to you. අපිට නෑ එයා ඉස්සරහට. එයා ඉස්සරහට. අම්මා නැද්ද? අයියෙන් අල්ලගන්න. අයියෙන් අල්ලගන්න. අයියෙන් අල්ලගන්න. අනේ බා. චතු. ආන් අර කෑල්ල. නංගි ගැටි. ඔව්. ඒකේ? අනුන් කියන්නේ ස්පයිසි. එයා ටක් හොඳයි. මොකද කෝ බයිනේ. ඇයි? ගොනු කියන්නේ. නෑ මං කොණ්ඩේ කපන්න. කපන්න කපන්න. කපන්න. අයියා ෆ්‍රිජ් එකේ නේ තිබ්බේ? අයියෝ. ඔයා ෆ්‍රිජ් එකේ දැම්මද? ඇයි ෆ්‍රිජ් ඉතින් දාන්න කිව්වා නැත්තම් අයිසෙන් ටික දිය වෙනවා කියලා. ඇයි ඒ? ඒ උන් කිය සාර් මේ මේකේ කියන ගිය මල්ලිකා. අයිසින් එක එතන කේක් එක රහ නැතුව යනවා. කොයි? ෆ්‍රෙෂ් ගතිය නැතුව යනවා. නෑ. ඉතින් දාන්න කිව්වනේ. මේ වෙනකන් එළියේ තිබ්බනේ. උදේ 6ට ගෙනානේ. ඒකයි අයියෝ. ඒක කලක ටිකක් එළියේ තිබ්බනේ. විනාඩි 20ක් විතර කලින් ගන්න තිබ්බේ එළියට. නෑ දැන් අරන් 10ක් විතර වෙනවා. නෑ. මං හිතුවා. පොඩි කෑල්ලක් කපලා කැව්වලා. කියලා ගියේ. අම්මනි කියන් ස්පයිස් තියනවද? නංගි තමයි. ස්ප්‍රයිට් නෑ. ඔක්කොටම කවන්න. කොහෙන්ද? නැග ඊට පස්සේ නැගිටින්න. අක කන්න. අක කන්න. ආ අක කන්න ඩිංගා. Happy birthday. ආ මිනා මේක තේලා ඉඳලා ඉන්නේ. 25,000ක් දුන්නා. 25,000ක් දුන්නා. අම්මේ බෝලක් කරපන්. අම්මේ මయ్య මොකද්ද කරන්නේ ගියා අප්පා මොකද්ද? බෝලයක්. උත්තර බලන්න ඉන්නේ නෑ වෙනස. ඔය නෑ. අනේ කවුද? චූට්ටක් චූට්ටක් තියෙන්නේ. චූට්ටක් කටේ නේ. අර කේක්. මං ලොකු බෝලේ කනවා. මේ කොට. ලොකු බෝල කන්න එපා. මේ ආ කිරියක් ගන්න. මේ බෝලේ නෙමෙයි ලොකු ලොකු බෝල. කිරියමට කැවුවද? ඔව්. ඔව්. ආ ඉතින් ඇඟිලි මේක තමයි ලොකුම කෑල්ල. නෑ.